අයිබෝන් සත්‍ය අපක්ෂපාතී මධ්‍යස්ථ ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා සියත ටීවී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයයි ආරම්භ වන්නේ මම උදේෂ්වන් ඉදමේ ගෙදර ප්‍රථම නවධානය සිරස්තල වෙත පොළොන්නරුව ලංකාපුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සේවකයෙකුට COVID-19 ආසාදනය වෙයි ආසාදිතයා අවමංගල්‍ය උත්සවයකට සහභාගී වූ බවට තොරතුරු ආශ්‍රිතීන් රසක් සොයා මෙහෙයුම් මෙරඹෙයි නීති විරෝධී ලෙස කහගෙන ආ පුද්ගලයෙකු අත්අඩංගුවට ගෙවි ගිය අඳුරු මතකය සියතට පහර දී අදට වසර 10ක් නිට්ටඹුව නගර මැදේ පවත්වාගෙන ගිය ගබ්සා මධ්‍යස්ථානයක් වටලයි නීති විරෝධී මහා පරිමාණ මත්පැන් නිෂ්පාදනාගාරයක් කළුතරින් වටලයි පොලිසිය උකුසු ඇසට හසු වූ පාතාල උකුස්සා ඒජාප පක්ෂ සමාජිකත්වයේ අහෝසි කළ මන්ත්‍රීවරුන්ගේ නාම ලේඛනය මාධ්‍යට නිකුත් කරයි. රසකගේ නම් ඇතුළත් නොවේයි. මෙවර මහමැතිවරණයේදී කිසිදු අභියෝගයක් නැහැ. අගමැති කියයි. 2025 වන විට රටේ සමස්ත ජනතාවගේ නිවාස ගැටලුවට සජිත්ගෙන් විසඳුම්. විඳවන්න නොව විඳින ජීවිතයක් ගත කරන්න මාලිමාව සමග එක්වන්න. ජාතික ජනබලවේගයෙන් තරුණයින්ට ඇරයුමක්. प्रधान प्रवृत्ति प्रकाशन प्रथम नवधानय देशीय पुत्वेत पोलोंटरुव लंकापुर प्रादेशीय लेखम कार्यालय नीलधारियकुट COVID-19 वैरस आसादने वी अति बव अद तहवर वुना ए अनुव अदाल पुद्गलयागे आश्रितेन हंदुना गनमेन औन पीसीआर परीक्षण संदह यमु किरीमटय सौख्यांश कटयुतु कर तिबेन्ने ए समगम मेरट समस्त COVID-19 आसादितेन संख्याव अद पसुरवन विट 2811 दक्वा इहेल गिया ලංකාපුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ කාර්ය මණ්ඩල සමාජිකයෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව අද තහවුරු වුණා. සමස්ත කාර්ය මණ්ඩලයට සිදු කරන ලද PCR පරීක්ෂණයක ප්‍රතිඵල මත මෙය තහවුරු වූ බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා ප්‍රකාශ කළේ. අදාළ රෝගියා මීට පෙර කඳකඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයෙන් හඳුනාගත් රෝගියෙකුගේ සමීපතම ආශ්‍රිතයෙකු බවටයි මේ වන විට අනාවරණය වී ඇත්තේ. ලංකාපුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ තවත් කාර්ය මණ්ඩල සමාජිකයෙකු පසුකීදා COVID-19 වෛරස් ආසාදිතයෙකු ලෙස හඳුනා ගැනීමත් සමග එම කාර්ය මණ්ඩලයේ සේවකීන් 50කට අධික සංඛ්‍යාවක් PCR පරීක්ෂණ සඳහා යොමු කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කළා. සිදුකල PCR පරීක්ෂණ වලින් අනතුරුව මෙම පුද්ගලයා ආසාදිතයෙකු ලෙස හඳුනාගෙන ඇති අතර ඔහු ඊයේ දිනේදීත් රාජකාරී කටයුතු සඳහා ලංකාපුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලය වෙත පැමිණ තිබෙනවා. අදාළ ආසාදිත පුද්ගලයාගේ ආශ්‍රිතයින් මේ වන විට හඳුනා ගනිමින් සිටින අතර ඔවුන් PCR පරීක්ෂණ සඳහා යොමු කිරීමට කටයුතු කර ඇති බවයි ලංකාපුර මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා අපකල විමසීමකදී ප්‍රකාශ කළේ. ඒ අනුව පුද්ගලින් 200ක් පමණ PCR පරීක්ෂණ සඳහා යොමු කිරීමටයි මේ වන විට කටයුතු කර ඇත්තේ. එම පුද්ගලයා පසුගිය 24 වනදා දඹුල ප්‍රදේශයටද ගොස් ඇති අතර ඔහු අවමංගල කටයුත්තක් සඳහා ඊට පෙර දින සහභාගී වී ඇති බවටද තොරතුරු වාර්තා වනවා. මෙම පුද්ගලයා විවිධ කටයුතුවලදී විවිධ ස්ථානවල පුද්ගලින් රසක් ඇසුරු කළ ඇති බවටද තොරතුරු වාර්තා වන අතර ඔවුන් හඳුනා ගැනීමේ කටයුතු මේ වන විටත් සිදු කරමින් පවතිනවා. මේ අතර මෙම තත්ත්වය සමග ලංකාපුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ කටයුතු සීමා කර ඇති බවයි ප්‍රාදේශීය ලේකම්වරයා අපකල විමසීමකදී ප්‍රකාශ කළේ. මේ අතර පසුගියදා මන්නාරම ඔලුතුඩාවයි වෙරළ ප්‍රදේශයේ පුද්ගලයෙකු විසින් සැකකටයුතු ගෝණි කිහිපයක් රැගෙන යමින් සිටින බවට නාවික හමුදාවට ලද තොරතුරු මත සිදුකුන් ලද සෝදිසි කිරීමකදී අදාළ පුද්ගලයා ගෝණි කිහිපයද සමග පරීක්ෂා කර තිබෙනවා. එම ගෝණි කිහිපයේ තිබි වියලි කහ කිලෝග්‍රෑම් 999 ග්‍රෑම් 500ක් පමණ හමු වී ඇති බවයි නාවික හමුදා මාධ්‍ය ඒකකයේ නිවේදනය කළේ.
අදාළ වීලිකහතුගේ මුහුදු මාර්ගයේ ඔස්සේ අනවසරෙන් මෙරට රැගෙන විත් ඇති බවට අනාවරණය වූ බැවින් එම වීලිකහතුගේ සහ සැකකරු නාවික හමුදා බාහිරයට ගෙන තිබෙනවා. නාවික හමුදා බාහිරයටගත් එම කහතුගේ වැඩිදුර නීතිමය කටයුතු සඳහා යාපනයේ රේගු කාර්යාලය වෙත බාර දීමට කටයුතු කළ අතර පවතින COVID-19 අවදානම් තත්ත්වය මත අදාළ සැකකරු ස්වයං නිරෝධායනය සඳහා මන්නාරම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීවරයා හරහා මන්නාරම මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා වෙත බාර දීමට කටයුතු කළ බවයි නාවික හමුදා මාධ්‍ය ඒකකයේ වැඩිදුරටත් ප්‍රකාශ කළේ. ඉදිරියේදී මාර්ග රියානතුරු සිදු කරනු ලබන බස් රථවල බලපත්‍ර වහාම ක්‍රියාත්මක වන පරිදි අත්හිටුවීමට පියවර ගන්නා බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ජාලිය සේනරත්න මහතා පවසනවා. ගෙවී ගිය වසර 5ක කාලය තුලදී සිදු වූ මාර්ග රියානතුරු දත්ත සලකා බැලීමේදී අදාළ රියානතුරු වලින් 10%ක්ම සිදු වී ඇත්තේ බස් රථවලින් බවටයි තොරතුරු අනාවරණය වී තිබෙන්නේ. රට තුල රතවාහන සම්බන්ධයෙන් වන නීතිය කොතරම් දැඩිව පැවතුනත් දිනපතාම අපේ රටේ සිදුවන අනතුරු වල අඩුවක් නම් දකින්නට ලැබෙන්නේම නැහැ. විශේෂයෙන්ම මගීන් සමග දහවණය කරන බස් රථ ගත්තොත් බස් රේස් එකට එළවෙන එක දැන් රට තුල මගීන්ටත් ඊටම සුලබ දසුණක් වෙලා. මේ තත්ත්වය ඇතම් විට පොලිසියටත් සුලබ දසුණක් වෙලා. මේ විදිහට 750ට රුපියලට බස් එළවිල්ල නැතිනම් බස් රේස් එකට යන එකත් එක්ක මේ තරඟය නිසා අපේ රටේ අහිමි වෙච්ච ජීවිත ගණනත් ඒ අහිමි වෙච්ච ජීවිත නිසා අසරණ වුණ පවුල් ගණනත් ඉතාම ඉහළයි. මේ විදිහට අපරීක්ෂාකාරීව බස් රථ දහවණය කරන නිසා මෑතකදී වෙච්ච ඉතාම අවාසනාවන්ත සිද්ධියක් නුගේගොඩ ගුවන් පාලම මතදී අපි හැමෝටම දකින්න සිද්ධ වුණා. මේ අනුතුරින් ගුවන් හමුදා සබලෙක්ට Tamanගේ ජීවිතය අහිමි වුණා විතරක් නෙවෙයි අසරණ දරු පැටවු දෙන්නට තාත්තා කෙනෙක් වගේම ආදරණීය බිරිඳට Tamanගේ ජීවිතය වගේම උන සැමියා අහිමි වුණා. මේ විදිහට රියානතුරු වැඩිවීමත් එක්ක පොලිසිය දැන් හොඳ තීන්දුවක් අරගෙන තියෙනවා. බස් රථ තරඟකාරීව මහා මාර්ගයේ ගමන් කරමින් පදිකයන් අනිකුත් වාහනවල රියදුරන් මගීන් පිළිබඳව කිසිදු ආකාරයක පරීක්ෂාවක් සැලකිල්ලක් අවධානයක් යොමු නොකර රියානතුරු සිදු කළ පුද්ගලයන් මරණයට පත් කිරීම සිදු කරන අවස්ථාවලදී ඉතා දැඩිව නීතිමය පියවර ගැනීමට කටයුතු කරනවා. වැඩ බලන පොලිස්පතිතුමා විසින් විශේෂ උපදෙස් ලබා දුන්නා. සියලුම පොලිස් ස්ථානවලට එවැනි අනතුරු සිද්ධ වුණාට පස්ව එවැනි රියදුරන්ට එරෙහිව නෛතික පියවර ගැනීමට අමතරව තරඟකාරීව අනතුරුදායක ලෙස මාර්ගයේ ධාවනය කරමින් පුද්ගලයන් මිය යන අවස්ථාවලදී එම බස් රථවල මාර්ග බලපත්‍ර අහෝසි කිරීම සඳහා අදාළ බලධාරීන් වෙත නෛතිකව කරුණු ඉදිරිපත් කර ඒ පිළිබඳව ක්‍රියා කරන ලෙස සමස්ත මාර්ග අනතුරු වලින් 10%ක ප්‍රමාණයක් සිද්ධ වෙන්නේ මේ බස් රථවලින්. මිය යන පුද්ගලයන් ප්‍රමාණය සාමාන්‍ය අනෙකුත් මාර්ග රියානතුරු වලට වඩා වැඩි. පසුගිය වසර 5ක කාලය තුලදී මාර්ග අනතුරු වලින් 1845ක් ටිපර් රථ සහ රට මගින් සිද්ධ කරන ලද අනතුරු බලපත්‍ර ලබාගෙන මේ ආකාරයට අන්තරාදායක ලෙස රියානතුරු සිදු කරන ලබන වාහනවල ඒ රියදුරන්ගේ රියදුරු බලපත්‍ර වලට අමතරව ඒ වාහන සඳහා ලබා දී ඇති ව්‍යාපාරික බලපත්‍ර අවලංගු කිරීම සඳහා ඉදිරියේදී අවශ්‍ය නැතිව පියවර ගැනීමට කටයුතු කරනවා. දැන්වත් බස් රථ රියදුරන් මගින්ගේත් පදිකීන්ගේත් Tamanගේත් ජීවිත ගැන හිතලා සුක්කානමට අත තිබ්බොත් හෙට දවසේ අසරණ ජීවිතයක් අහිමි වීම වළක්වා ගන්න පුළුවන් කියන එකත් ඔබේ රැකියාව රැක ගන්න පුළුවන් වෙයි කියන එකත් හොඳින්ම මතක තියාගන්න. දිනෝදාහ ගැවසෙන නිට්ටඹුව නගරයේ කලක සිට හොර රහසේ පවත්වාගෙන ගිය නීති විරෝධී ගබ්සා මධ්‍යස්ථානයක් නිට්ටඹ පොලිසිය විසින් වටලා තිබෙනවා. මෙම ස්ථානයේ සිටි කාන්තාවන් 5 දෙනෙකු සහ පිරිමි පුද්ගලයන් 4 දෙනෙකුද පොලිසිය විසින් අත්අඩංගුවට ගත්තා. නිට්ටඹුව නගරයේ කලකපටන් හොර රහසේ පවත්වාගෙන ගිය නීති විරෝධී ගබ්සා මධ්‍යස්ථානයක් උපාය දූතයෙක් යොදවා අද නිට්ටඹුව පොලිසිය විසින් වටලනු ලැබුවා. මෙම වැටලීමේදී වෛද්‍ය මධ්‍යස්ථානයේ වෛද්‍යවරයා සහ කළමනාකරු අත්අඩංගුවට ගත් අතර ගබ්සා කටයුතු සිදු කර ගැනීම සඳහා පැමිණි කාන්තාවන් 5 දෙනෙකු සහ ඔවුන්ගේ සහකරුවන් යයි කියන පිරිමි පුද්ගලින් 4 දෙනෙකුද පොලිස් අත්අඩංගුවට පත් වුණා. मैं कैमरा को
අතනගොඩගත් කාන්තාවන් කුරුණෑගල මාතර මාතලේ කෑගල්ල වැනි දුරපළාත්වල සිට මෙලෙස ගබ්සා සිදු කර ගැනීමට මෙම ස්ථානයේ වෙත පැමිණ ඇති බවයි වාර්තා වන්නේ. මෙම වෛද්‍යවරයා ගබ්සා කටයුත්තක් සඳහා රුපියල් 40,000ක පමණ මුදලක් අය කර ගන්නා බව පොලිස් මූලික විමර්ශනවලදී හෙළිව තිබෙනවා. එමෙන්ම මෙම නීති විරෝධී වෛද්‍ය මධ්‍යස්ථානයේ තිබූ ගබ්සා කටයුතු සඳහා යොදා ගන්නා උපකරණ ඇතුළු බෙහෙත් තොගයක්ද පොලිස් බහරයට ගෙනුණු අතර ජාතික හැඳුනුම්පත් කිහිපයක්ද පොලිස් බහරයට ගෙනුණා. එම ජාතික හැඳුනුම්පත් කුමන කටයුත්තක් සඳහා තබාගත්තේද යන්න පිළිබඳව පොලිසිය විසින් පරීක්ෂණ සිදු කරනු ලබනවා. අත්තනගොඩගත් සැකකරුවන් හෙට දින අත්තනගල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. අද පස්වරුවේ පාතාල කුස්සක සොයා ගන්නට අතුරුගිරිය පොලිසිය සමත් වුණා. පාතාලකාලි නායකයෙකු ලෙස සැලකෙන අංගොඩ ලොක්කා විසින් මත්ද්‍රව්‍ය බෙදා හැරීමට යොදාගත් බවට සැකකිරෙන උකුස්සෙකුයි මෙලෙස අතුරුගිරිය පොලිසිය විසින් සොයාගෙන තිබෙන්නේ. කිලෝ ගණනක බරක් මෙම උකුස්සාට රැගෙන යාමට හැකි බවටත් මේ වන විට තොරතුරු අනාවරණය වී තිබෙනවා. අංගොඩ ලොක්කා නැමැති පාතාලකල්ලි නායකයාගේ මත්ද්‍රව්‍ය බෙදා හැරීමට යොදාගත් බවට සැකකිරෙන උකුස්සෙකු අතුරුගිරිය පොලිසිය විසින් අද දින සොයාගෙන තිබෙනවා. වස්නාහිර පළාත් බුද්ධි නිලධාරින්ට ලද තොරතුරකට අනුව මීගොඩ නාවල මුල්ල කනත්තපාර ප්‍රදේශයේදී මෙම උකුස්සා සොයාගෙන ඇති බවයි පොලිසිය සඳහන් කළේ. අද දහවල් 2:30ට පමණ මේකුඩ ප්‍රදේශයේදී බස්නාහිර පළාත් බුද්ධි කොට්ටාසේ නිලධාරීන් සිදු කළ වැටලීමකදී වායු රයිෆලයක් සහ එම රයිෆලයට යොදා ගන්නා පතොරම් 10ක් මෙන්ම ගොවිපලක ඇති කරමින් සිටි මෙමුකුස්සා සමග ගොවිපලේ හිමිකරුවෙකු සහ තවත් පුද්ගලයෙකු මෙලෙස අත්අඩංගුවට ගෙන ඇති බවයි පොලිස් මූලස්ථානය පවසන්නේ. අතුරුගිරිය පොලිසිය විසින් මෙම වැටලීම සිදු කර ඇති අතර අත්අඩංගුවටගත් සැකකරුවන් වයස අවුරුදු 19 සහ 30 යන වයස්වල පසුවන මීගොඩ ප්‍රදේශයේ පදිංචිකරුවන් වනවා. කුසෑලි මොහොදු කුස්සා නමින් හඳුන්වන මෙම උකුසු විශේෂයට කිලෝග්‍රෑම් 15ක පමණ බරක් ඔසවාගෙන යාමට හැකියාව පවතින බවයි වාර්තාවල දැක්වෙන්නේ. කුසෑලි මොහොදු කුස්සා නමින් හඳුන්වන මෙම උකුස්සා ඉතා දුර්ලභ ගණයේ උකුස්සෙකු වන අතර මෙම උකුස්සාට කිලෝග්‍රෑම් 15ක පමණ ප්‍රමාණයක් ඔසවා පියඹාගෙන යා හැකි බවයි වාර්තාවල දැක්වෙන්නේ. අංගොඩ ලොක්කාගේ මත්ද්‍රව්‍ය ජාවාරම් මෙමුකුස්සාගේ මාර්ගයෙන් සිදු කර ඇති බවටයි පොලිසිය මේ වන විට සැකපල කරන්නේ. කොළඹ අපරාධ කොට්ටාසේ නිලධාරීන්ට ලද තොරතුරක් මත කළුතර දකුණ පොලිස් වසමේ මාහිනිටියංගල ප්‍රදේශයේදී වැටලීමක් සිදු කළ අතර එහිදී බලපත්‍ර නොමැති මත්පැන් නිෂ්පාදනාගාරයක් වටලා සැකකරුවන් 5 දෙනෙකු සහ සැකකාරිනියන් 4 දෙනෙකු අත්අඩංගුවට ගැනීමට නිලධාරීන් සමත් වුණා. එහිදී මත්පැන් ස්ප්‍රිත්තු ලීටර් 4000ක් මත්පැන් ලීටර් 2218ක් මත්පැන් නිෂ්පාදනය සඳහා යොදාගනු ලබන යන්ත්‍ර 3ක් සහ මිලිලීටර් 180 හිස් බෝතල් 15150ක් මෙන්ම රසායනික ද්‍රව්‍ය බෝතල් 4ක් ඇතුළු ඇසුරුම් පෙට්ටි සහ රසායනික මිනුම් උපකරණ කිහිපයක් පොලිස් බහරයට ගෙනුණා. කලකපටන් මවුන් මෙලෙස නීති විරෝධී ලෙස මත්පැන් ජාවාරමේ යෙදී ඇති බවට තොරතුරු අනාවරණය වී තිබෙනවා. සැකකරුවන් අද දින කළුතර මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කරනු ලැබුවා. සියත මාධ්‍ය ආයතනයට ප්‍රහාරයක් එල්ල වී අදට වසර 10ක් ගත වෙනවා. මේ පිළිබඳව
සදාචාර සම්පන්න මාධ්‍ය කලාවක් මෙරටට හඳුන්වා දීමේ පුරෝගාමියෙකු බවට පත් වූ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලය මෙරට මාධ්‍ය ශ්‍රේෂ්ඨය තුළ සුවිශේෂී සලකුණු රැසක් තබා ජන හදවත් තුළ ආදරණීය මෙන්ම වගකීම් සහිත විශ්වසනීය මාධ්‍ය ආයතනයක් ලෙස ප්‍රචලිත වී අවසන් අප මෙම පැමිණි ගමන තුළ විවිධ බාධා කරදර සහ නොයෙකුත් හැලහැප්පීම් වැටීම් මෙන්ම නැගිටීම්ද තිබූ වාර අනන්තයි ඒ අතරින් පසුගිය 2010 වසරේ ජූලි මාස 30 වනදා එනම් මීට වසර 10කට පෙර අද වන් දිනක වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ හුණුපිටිය ව්‍යාපාරයේ අංක 117න් 10 ස්ථානයේ පිහිටි අප ප්‍රධාන කාර්යාලයට මැර ප්‍රහාරයක් එල්ල වුණා ගොඩ නගා ගනිමින් තිබුණු මෙරට සදාචාර සම්පන්න මාධ්‍ය කලාවට මෙන්ම මෙරට සමස්ත මාධ්‍යන්ටත් රටේ ජනතාවගේ තොරතුරු දැනගැනීමේ අයිතියටත් මෙලෙස සියතට එල්ල වූ ප්‍රහාරය මරු පහරක් බවට පත් වුණා සියත ටීවී සියත එෆ්එම් ස්ටාර් ටැමිල් රේඩියෝව සහ ස්ටාර් ටැමිල් රූපවාහිනී නාලිකාව ඉංග්‍රීසි නාලිකාවන් වන රියල් රේඩියෝ කිස් එෆ්එම් ඇතුළු මෙරට ප්‍රධානතම භාෂාවන් ත්‍රිත්වයෙන්ම වැඩසටහන් මෙහෙවන ගුවන්විදුලි සහ රූපවාහිනී නාලිකා 6කින් සමන්විත වන අප ආයතනයට එල්ල වූ මෙම ප්‍රහාරයට වගකී යුත්තන් කවුරුන්ද යන්න පිළිබඳව මෙතෙක් නිල තොරතුරු වාර්තා වී නැහැ මෙම ප්‍රහාරය සම්බන්ධයෙන් 2010 වසරේ ජූලි 30 වනදාම පොලිස් පරීක්ෂණ ආරම්භ වූ අතර ඒ සම්බන්ධයෙන් අධිකරණයටද පොලිසිය කරුණු වාර්තා කර තිබෙනවා දැනට වසර 10ක් ගත වෙද්දී විවිධ පාලන සමයන් පසු කර තිබුණද සියතට මෙන්ම සිරස ඇතුළු මාධ්‍ය ආයතන කිහිපයකටම එල්ල වූ ප්‍රහාරයන් සහ මාධ්‍ය වේදීන්ට එල්ල වූ ප්‍රහාරයන් පිළිබඳව ජනතාවට සතුටටපත් විය හැකි ආකාරයේ පරීක්ෂණ ක්‍රියාත්මක වූයේද යන්න පිළිබඳව පවතින්නේ ප්‍රශ්නාර්ථයක්ම පමණයි දහස් ගණනක දසදහස් ගණනක නොව මිලියන ගණනක් කෝටි ගණනක් වටිනා අප ආයතනයේ සතු දීපල එදා ගිනිබත් වෙද්දී කිසිවෙකුටත් අපගේ ශක්තිය අපගේ ධෛර්යය අපගේ එකමුතුභාවය බිඳ හෙලීමට හැකියාවක් ලැබුණේ නැහැ යලිත් මෙවන් වූ විපත් කරදර මාධ්‍ය ආයතන වලට පමණක් නොව වෙනත් කිසිදු හෝ ආයතනයකට සිදු නොවන්නට නම් සිදුවිය යුත්තේ එවැනි අපරාධ සිදු කළ පුද්ගලයින්ට එරෙහිව නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය කරුණු කාරණා වහ වහ සම්පූර්ණ කිරීමයි අපේ මහිමේ අපේ සියතේ සමති ජනබලවේගයෙන් මෙවර මහ මැතිවරණයට තරඟපදින අපේක්ෂකින්ගේ එක්සත් ජාතික පක්ෂ සමාජිකත්වයේ අහෝසි කිරීමට අදාළ නාමලේඛනය අද මාධ්‍යයට නිකුත් කරනු ලැබුවා. එක්සත් ජාතික පක්ෂය අතහැර සමගි ජනබලවේගයේ සමග එක්වී මෙවරේ මහ මැතිවරණයට නාම යෝජනා බාර දුන් එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරුන් 115කගේ පක්ෂ සමාජිකත්වයේ අත්හිටුවීමට පසුගිය 28 වෙනිදා රැස් වූ කෘත්‍යාධිකාරී මණ්ඩලය තීරණය කරනු ලැබුවා. එහිදී එක් තීරණයකට අනුව සමගි ජනබලවේගයෙන් මෙවරේ මහ මැතිවරණයට තරඟවදින අපේක්ෂකින් 54 දෙනෙකුගේ සහ පළාත් පාලන මන්ත්‍රීවරුන් 61 දෙනෙකුගේ පක්ෂ සමාජිකත්වය අත්හිටුවා තිබෙනවා. මෙලෙස පක්ෂ සමාජිකත්වය අහෝසි කළ මන්ත්‍රීවරුන්ගේ නම් ඇතුළත් ලේඛනය එක්සත් පක්ෂය විසින් අද දින නිකුත් කරනු ලැබුවා. පක්ෂ සමාජිකත්වය අහෝසි කළ පුද්ගලින් අතරට එක්සත් ජාතික පක්ෂ හිටපු මන්ත්‍රීවරුන් වන අජිත් පී පෙරේරා, රන්ජන් රාමනායක, ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකා, තුෂාර ඉන්දුනිල්, නලින් බණ්ඩාර, අශෝක් අබේසිංහ, සිඩ්නි ජයරත්න සහ වඩිවේල් සුරේෂන මහත්වරුන්ද ඇතුළත් වෙනවා. කෙසේ වෙතත් සමගි ජනබලවේගය නියෝජනය කරන එක්සත් ජාතික පක්ෂයේ ප්‍රබල චරිතවන සජිත් ප්‍රේමදාස, රන්ජිත් මදුම් බණ්ඩාර යන මහත්වරුන් සහ තලතා අතුගෝරළ මහත්මිය ඇතුළු ඇතැම් මන්ත්‍රීවරුන්ගේ නම් අදාළ නාමලේඛනයට ඇතුළත් එක්සත් ජාතික පක්ෂයෙන් තේරිපත් වූ පළාත් පාලන මන්ත්‍රීවරුන් 61 දෙනෙකුගේ පක්ෂ සමාජිකත්වයේ අහෝසි කළ බව සඳහන් කරමින් නාම ලේඛනය නිකුත් කර තිබෙනවා. මේ අතර අද සිරිකොත පක්ෂ මුලස්ථානයේ පැවති මාධ්‍ය හමුවේදී සහ සමගි ජනබලවේග මුලස්ථානයේ පැවති මාධ්‍ය හමුවේදී මේ සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ වුණා. ජනතා ඡන්දයෙන් මැතිවරණයකින් තේරිපත් වූ මන්ත්‍රීවරයෙකු විනය පරීක්ෂණයන් නොතියා ක්‍රමවත් විධිමත් ක්‍රමයක් නැතුව අයින් කරන්න අමාරුයි. ඒ මන්ත්‍රීවරු සියලු දෙනාම ආරක්ෂා කරන්න අපි කටයුතු කරනවා. ඒ වෙනුවෙන් අපි අධිකරණයේ යන දැන් සියලු කටයුතු කරලා අමාරු. රනිල් වික්‍රමසිංහ මහත්මයා මේ අවුරුදු 26ම කරේ කට්ටිය අයින් කරපු එකනේ. කට්ටිය ගත්තේ නැහැ. මුලදි ගියා මැති අමාත්‍යවරු 65ක් ගියා. මේ සැරේ 80යි 145යි. ඉතුරු වෙලා ඉන්නේ 15යි. ඔන්න රනිල් වික්‍රමසිංහ අතේ පැටි. ගියපු කට්ටිය යතුල්ට ගන්න නැහැ කි. මෙන්න දෙන්නේ නැහැ. එයා ඒගොල්ලන් මෙතනට එන්න වෙනවා. අතේ ඇඟිලි ගන්නටත් අඩු ගන්නත් තමයි
තනින් පත් වෙන්නේ අපිට අපේ හිටපු පක්ෂ ගැන කනගාටුයි ඒ තීරණයට කියනවා කරුණාකරලා සමගි ජන බලවේගයට එක්හුවිලා අපි සටන ගිනියමු දැන් ඇත්තටම මේ සම්බන්ධයෙන් මම එච්චර කතා කරන්නත් කැමති නැහැ මොකද ජනතාව දැන් බලාගෙන ඉන්නවා තව සතියකින් ඒ කියන්නේ අගෝස්තු මාසේ 5 වෙනිදාට ජනතා අධිකරණයේදී මේවට තීන්දුව දීන දෙයක් ඒක අපිට පැහැදිලි දැන් ඇත්තටම මේ මේ වෙලාවේ මේ මැතිවරණය කරන සතියක් තියෙද්දී මේ මොන විහිළුවක්ද දැන් මේ වුණා විශ්ව කරන කායකද මේ මහරේකම්බරයා කියන පුජ්‍යලයා මේ වුණා විශ්ව කරන්නේ පොදු ජන සම්දානේ ඒ වුණා විශ්ව කරන්නේ ඒ සියලු දෙනා වෙනුවෙන් විනය පරීක්ෂණ පවත්වනවා මෙතුමනා පිට ඉවත් කරන්න බෑ ඉවත් කරන්නේ නැහැ විනය පරීක්ෂණ අවසන් කරපු මන්ත්‍රීවරු 50 ගණනක් ඉවත් කරලා තියෙනවා ඊළඟට පළාත් පාලන මන්ත්‍රීවරු 61ක් ඉවත් කරලා තියෙනවා එකතු 115 ඉතුරු අයට විනය පරීක්ෂණ පවත්වමින් තියෙනවා කණ්ඩායම් පහක් සමහර අය චෝදනා වැඩි වැඩි අය චෝදනා දිගටම පරීක්ෂා කරමින් ඉන්නවා ඒ අයගේ තීන්දුව ඉතාම ඉක්මනින් ප්‍රකාශ කරනවා එමෙන්ම සමගි ජනබලවේගයේ සහ එක්සත් ජාතික පක්ෂ නියෝජනය කරන හිටපු මන්ත්‍රී වරුන් මෙලෙස අදහස් පළ කර සිටියා. එක්සත් ජාතික පක්ෂයේ විසින් සමගි ජනබලවේගයේ ක්‍රියාකාරීන්ට විරුද්ධව ගන්නා ක්‍රියාමාර්ග ආණ්ඩුවේ උපදෙස් අනුව කරන ලද බව ඉතා පැහැදිලිය. අපිට ලැබෙන තොරතුරු අනුව සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ මැතිවරණ ව්‍යාපාරය දිනෙන් දින වර්ධනය වන නිසා එය පළුදු කිරීමට ආණ්ඩුවේ උපදෙස් අනුව කරන ලද බව ඉතාමත් පැහැදිලිය. මට ත්‍රිමක් ඇවිල්ලා තිබුණා. දැන් මම සමග ජනබලවේගයේ අපේක්ෂක ඉදිරි ඉන්නවා. එක්සත් ජාතික පක්ෂයේ අපේක්ෂකෙක් නෙමෙයි. ඒ නිසා මට ප්‍රශ්නයක් නැහැ. එක්සත් ජාතික පක්ෂයෙන් මට විනය පරීක්ෂණ තිබ්බට මම ඒකට සහභාගී වෙන්නේ නැහැ. එක්සත් ජාතික පක්ෂයේ වෙන ලියුම් ආවට ඒකේ ප්‍රශ්නයක් නැහැ. මෙහෙම බය කරලා දේශපාලනය කරන්න බෑ. අපට හාසිර ලක් කළා කිව්වේ මෙරෝදයක් කරන්න බෑයි කිව්ව කට්ටිය. ඒගොල්ලෝ උසාවි ගිහිලා පළවෙනික පෙරදිලා දෙවෙනික කෝට් ඔෆ් අපීල් ගිහිලා ඒකෙනුත් පෙරදිලා දැන් කටයුතු කිරීම තමයි දැන් වෙලා තියෙන්නේ. ඉතින් කරුණාකර මේ මහගෙදර හොඳ නැහැ කියලා එළියට ගිහිල්ලා ඉන්න අය මොකෝ මේ අලියගේ නැටෙල්ල දුවන්න හදන දැන් ඉතින් මෙතන අවශ්‍ය නැහැ එතන ඉක් වැඩේ කරන්න. ඉතින් මෙහින් ඩොන්නේ නැහැ නේ. දැන් එක්සත් ජාතික පක්ෂය පිරිසුදු වෙලා ගමන් කරනවා. මත්උදිර සහ පාතාලයේ මැඩ පැවැත්වීමට කටයුතු කරන සේම ඓතිහාසික උරුමයන් රැක ගැනීමටද කටයුතු කරන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ගම්පහ දිස්ත්‍රික්කයේ පැවති ජන හමු කිහිපයකට එක් වෙමින් ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළා. පොදුජන පෙරමුණින් ගම්පහ දිස්ත්‍රික්කයෙන් තරඟ වදින අපේක්ෂකයන්ගේ ජය තහවුරු කිරීම සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද ගම්පහ දිස්ත්‍රික්කයේ චාරිකාවක නිරත වුණා. ඒ අනුව කැලණිය ප්‍රදේශයේ ජන හමුවක් සඳහා ජනාධිපතිවරයා සහභාගී වුණා. ජයල ප්‍රදේශයේ ජන හමු සඳහා සහභාගී වූ ජනාධිපතිවරයා එහි සිටි ජනතාව මහත් හර්ෂයෙන් යුතුව පිළිගනු ලැබුවා. කඩාන ප්‍රදේශයේ පැවති තවත් ජන හමුවක් සඳහාද ජනාධිපතිවරයා සහභාගී වුණා. එමෙන්ම මීගම ප්‍රදේශයේ ජන හමුවේදීද ජනාධිපතිවරයා ජනතාව සමග සුහද පිළිසඳරක නිරත වුණා. මෙතර ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඊයේ දින කළුතර බෝධි අභියස කළුතර දිස්ත්‍රික් අපේක්ෂක රෝහිත අභයගුණවර්ධන මහතා විසින් සංවිධානය කර තිබූ ජන හමුව සඳහාද සහභාගී වුණා. මෙවර මහා මැතිවරණයේ කිසිදු අභියෝගාත්මක මැතිවරණයක් නොවන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ නාවලපිටිය ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් පොදුජන පෙරමුණේ ජය තහවුරු කිරීම සඳහා නාවලපිටිය ප්‍රදේශයේ සංවිධානය කර තිබූ ජන හමුවක් සඳහා අද දින අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ද එක්ුණා. තමුන්නාන් සෙල දන්නවා ගිය අවුරුදු 5 දී මේ රටට වැඩක් කෙරුණේ නැහැ. දැන් අද දින තත්ත්වය තිරිකොත් සටන හැර රට ගොඩනැගීමේ අවශ්‍යතාවයක් වූ රටේ බලය ලබා ගැනීමේ අවශ්‍යතාවය ඔවුන්ට නැහැ. ඔබ බලයේ ඉන්න කාලේ කරපු වැඩ ගැන දැන් ටික ටික එළි වෙනවා. සංස්කෘතික අමාත්‍යාංශයේ ආගමික අමාත්‍යාංශය තුල ඒ තිබිච්ච මුදල් මොන ආකාරයෙන් වියදම් කරාද මොන ආකාරයට ඒවා හැසිරුවාද මැතිවරණ කාලෙදි ඔච්චර බිලියන ගාණක් එළියට අරගෙන ඒවයින් මොනවද කරපු වැඩ
කොමිෂන් සභා වාර්තා වලින් තමන්නාන්සල දකින්න ඇති. ඉතින් මෙවැනි වගකීමක් නැතුව සැලැස්මක් නැතුව ආත්‍යංශයක වියදම් කරපු මිනිසු බලයට ලැබුණොත් කොහොම මොන ආකාරයට මුදල් වියදම් කරයිද කියන එක ගැන අපිට අමුතුවෙන් කියන්න ඕන නැහැ අපිට හිතා ගන්න පුළුවන්. මේ මැතිවරණය එක ඒක පාක්ෂික මැතිවරණයක් වගේ මට පේනවා. මොකද විරුද්ධ පක්ෂයක් නැති වුණාම හරි කම්මැලි. මම දැන් අවුරුදු 50ක් මේ දේශපාලනය කළා දිනවා 70 ඉස්සෙල්ල ඉඳලා මැතිවරණ කරන්න පටන් ගත්තා. හැබැයි මේ හැම එකකෙදිම ලොකු සටනක් තියෙනවා. මොන අභියෝගයක් තියෙනවා පාක්ෂික. හැමදාම තිබුණා ඒ අභියෝග. හැබැයි මේ වතාවේ කිසිම අභියෝගයක් නැහැ. අපි අතිවිශිෂ්ට ජයග්‍රහණයක් ලබන්න ඕන. තුනෙන් දෙකේ බලයක් ලබාගෙන රටේ බලයක් ලබා ගැනීමට ඔබ සහාය වෙනවා අපි විද්‍ය අපි දන්නවා. රටේ සමස්ත ජනතාවගේ නිවාස ගැටලුවට 2025 වසර වන විට තම රජයක් යටතේ විසඳුම ලබා දෙන බව සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ බොරල ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් සමගි ජන බලවේගයෙන් මෙවර මහමැතිවරණයට තරඟ වදින අපේක්ෂකින් විසින් බොරල ප්‍රදේශයේදී සංවිධානය කර තිබූ ජන හමුවක් සඳහා සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා සහභාගී වුණා. මේ බල ප්‍රදේශයේ ප්‍රශ්න එමටයි. බහුලව තිබෙන ප්‍රශ්නේ තමයි නිවාස ප්‍රශ්නේ. රණසිංහ ප්‍රේමදාස මැතිතුමාගේ යුගෙන් පස්සේ බොරල ජනතාවගේ නිවාස ප්‍රශ්නේ විසඳිලා නැහැ. මට දුන්න නිවාස අමාත්‍යංශය 6කට කඩලා දුන්න. 6න් එකක් මට දුන්න. ග්‍රාමීය නිවාස විතරක් කරා. මගේ පියාණන්ට තිබුණු අමාත්‍යංශයෙන් 6න් එකක් මට දුන්නු. ඉතුරු පහම දුන්නේ වෙනත් අමාත්‍යංශ පහකට. අපි ගන්න පළවෙනි නිවැරදි තීන්දුව තමයි කෑලි කෑලි වලට කඩපු නිවාස අමාත්‍යංශය. එක අමාත්‍යංශයක් යටතට ගෙනල්ලා 20:25 වෙනකොට මේ රටේ සැමට සෙවන ලබා දීම සඳහා නිවාස අමාත්‍යංශයේ වගකීම මමම වාර ගන්නවා කියලා මම තමුන්නාසලට කියන්න කැමතියි. කුලි පදනම මත පුද්ගලයෝ ඉන්නවා. Tamanteyi කියලා බිම් මංගලක අයිතියක් ඇල්පත් නිවාස තිබෙනවා මුඩුක්කු නිවාස තිබෙනවා කවදාවත් ගෙවල් හැදෙයි කියලා විශ්වාසයක් මේ හැම කොට්ටාසයකටම ගෙවල් හදන යුගය එළවෙන මැතිවරණයේදී දුරකතනේ ජයග්‍රහණයත් සමග අපි අනිවාර්යෙන්ම සමගි ජන බලවේග ආණ්ඩුවක් තුලින් බිහි කරනවාමයි කියලා මම කියන්න කැමතියි ඉන්න ගෙවල් වලට ඔප්පු නැති ප්‍රශ්නයක් තිබෙනවා මේ ඔප්පු ප්‍රශ්නේ අපි විසඳනවා අපි විශේෂ ඉඩම් කාර්ය සාධක බලකායක් ආරම්භ කරන දිනපු හැටියෙම මාස 6ක් ඇතුළත බොරල් ඇතුළු කොළඹ දිස්ත්‍රික්කයේ ඇතුළු මුළු ලංකාවෙම ඔප්පු ටික අඩුම ගණනේ පළවෙනි මාස 6 අපි 180 ඉලක්කය සම්පූර්ණ කරන්නට කටයුතු කරනවා කියලා මම කියන්න කැමතියි. පළවෙනි අවුරුද්ද තුල ඒ ඔප්පු ලබා දීමේ වැඩසටහන අපි අවසන් කරනවා. විදවන ජීවිතයක් වෙනුවට විදින ජීවිතයක් ගත කිරීමට ජාතික ජන බලවේගය සමග එක්වන ලෙස එම බලවේගයේ ගම්පහ දිස්ත්‍රික් අපේක්ෂක විජිත හේරත් මහතා තරුණ ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. පෞගේ අවුරුදු ගණනාවක් තිස්සේ ඔප්පු කරා වගේම ගෙවිච්ච මාසාටෙත් ඔප්පු කරා ඒ යෞවනයේ ජීවිත විනාශ මුඛයට අදන් යනවා මිසක් ඒ ජීවිත නගා සිටවන්න කිසිදු වැඩපිළිවෙලක් නැහැ කියලා. රැකියා ලක්ෂ එකහමාරේ වැඩපිළිවෙල රැකියා සඳහා තරුණයන්ව බඳව ගන්න බොරු පොරොන්දු ඒවා දැන් හොදටම ඇති වෙලා අප්‍රසන්න වෙලා තියෙනවා. ඒ නිසා නූතන පරපුරේ තරුණ පරම්පරාවට අපි ආරාධනා කරනවා ඒ පොරොන්දු දේශපාලනයෙන් ඉවත් වෙන්න රට හදන රට ගොඩනගන රට රකින්න නව දේශපාලන ප්‍රවාහයත් එක්ක එකතු වෙන්න අපි සූදානම් මාලිමාවේ කණ්ඩායම ජාතික ජන බලවේගය මේ රටේ තරුණ පරම්පරාවේ ඇත්ත සිහින නිදහසේ ජීවත් වෙන සිහිනේ ජීවිතය විඳවනවා වෙනුවට ජීවිතේ විඳින්න පුළුවන් ඒ තරුණ පරම්පරාවේ ඇත්ත සිහින සැබෑ කරන සමාජ දේශපාලන තත්වයක් මේ මහපොළොව මත දෙපයින් හිටවන්න යල්පෙන කිය 50 සංශෝධනය කරමින් නව ව්‍යවස්ථාවක් නිර්මාණය කිරීමට බහුතර බලයක් සහිත ආණ්ඩුවක් ලබා ගත යුතු බව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක සුසිල් ප්‍රේමජයත් මහතා පවසනවා. එයද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී පාර්ලිමේන්තුවේ කාර්යභාරය තමයි නීති සම්පාදනයේ ප්‍රතිපත්ති සම්පාදනයේ සහ රාජ්‍ය මූල්‍ය කළමනාකරණය කිරීම. දැන් මේකට තමයි මන්ත්‍රීවරුපත් කරගන්නේ. නැතු වෙනින් දෙයකට නෙමෙයි. ජනාධිපතිතුමාට රට පාලනය කිරීමට අවශ්‍ය නීති සංශෝධනය කරන්න. අලුත් නීති ගෙනෙන්න. මොකද දැන් යල්පැන ගිය නීති තිනවා. උදාහරණයක් ගෙන්න පුළුවන් මත්ද්‍රව්‍ය පාලනය කිරීමේදී තිබෙන පනත 1983 විෂ මත්ද්‍රව්‍ය අබින් පනත. අවුරුදු දැන් 37ක් පැරණි. ඒ කාලේ තිබුණේ අයිස්. අද තින සමහර මත්ද්‍රව්‍ය ඒ කාලේ තිබුණේ නැහැ. ඉතින් මේවා
අද යල්පැන ගිහිල්ලා තින්නේ ඒවට වෙනම මේ විෂම ද්‍රව්‍ය පාලනය කිරීමට අලුත් පනතක් අවශ්‍යයි ඒක නිසා පහුගිය මාස කිහිපය තුල මේ කොවිඩ් ලෝක වසංගතය කළමනාකරණය කිරීම සංසන්දනාත්මකව ගත්තොත් අපේ ලෝකයේ පෙරමුණේ සිට රටවල් අතරට අපි එනවා මේක ජනතාවගේ සාමාන්‍ය මතය වෙලා තින්නේ මේ ජනාධිපතිතුමා අගමැතිතුමා මේ ආණ්ඩුව නොහිටින්න මම හිතන්නේ රටම ව්‍යසනකාරී තත්වයකට යන්න තිබුණා අසල්වැසි රටවන් සමග සැසඳීමේදී ඒක නිසා ජනතාව මේ වෙන විට කොටාබෑ රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ආණ්ඩුව එහෙමනේ අපි කියන්නේ ඒක පිටුවීම සඳහා අවශ්‍ය බහුතරය ඉහෙලින්ම ලබා දෙන්න සූදානම් වෙලා ඉන්නවයි කියන එක තමයි අපේ සමීක්ෂණ වාර්තානුව පැහැදිලි වෙන්නේ වත්මන් ආණ්ඩුව බලයට පත්වන විට ලබා දූ පොරොන්දු වත්මන් ආණ්ඩුව බලයට පත්වන විට ලබා දුන් පොරොන්දු ආර්ථික සහන කිසිවක් මෙතෙක් ක්‍රියාත්මක වී නොමැති බව එක්සත් ජාතික පක්ෂ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක උදා රත්නායක මහතා පවසනවා ඒ අද සිරිකොත පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් පවතින ආණ්ඩුවට මේ ආර්ථිකය කොහෙත්ම මේ කොරෝනා ගැටලුවත් එක්ක කලමනාකරණය කරගන්න බැරි වෙලා තියෙනවා ජීවත් වෙන්න ඉතාමත් අපහසු යුගයක් මේක වෙනස් කරගන්න ඕනේ මේ ආණ්ඩුවෙන් ලබා දීපු ආර්ථික සහන කිසිවක් නිසිලෙස ක්‍රියාත්මක වුණේ නැහැ කියන ගැටලුව අපිට පේන්න තියෙනවා කිසිම වැඩපිළිවෙලක් ඉදිරිපත් කරලා නැහැ රටේ නීතිය නැවත 2015ට කලින් තිබුණු තත්ත්වයට පත්වෙමින් තියෙනවා ඉතින් ඒකේ අසුභවාදී පෙරනිමිති රසක් අපිට මේ දවස්වල දකින්න ලැබෙනවා විශේෂයෙන්ම අපි දැක්කා මිනිස්සු අද නීතිය අතට අරගෙන මොකද නීතියක් නැති වුණ ගමන් වෙන්නේ මිනිස්සු නීතිය අතට අරගෙන ක්‍රියාත්මක වෙනවා ඒ හරහා අපේ ත්‍රිවිල් සභාපතිතුමා ජීවිතාක්ෂයට පත් වුණා ඒ වගේම අපි දැක්ක අභිරහස් විදියට මිනිස්සු අධි ආරක්ෂිත කලාපවල පාක්වල මැරිලා වැටිලා ඉන්නවා අද වෙනකන් ඒවයි අභිරහසක් කිසිම CCTV එකක් අද වෙනකන් රිලීස් වෙලා නැහැ අපි දැක්ක අර කොරෝනා රෝගියා IDH එකේ ඉඳලා එන මග දිගට හැමතැනම CCTV කවරේජ් තිබුණා හැබැයි මේ අධි ආරක්ෂක කලාපයේ කිසිම CCTV දර්ශනයක් නැතිවීම අපිට විශාල සැකයක් මේවෙන් පෙන්눔 කරන්නේ මේ රටේ නීතිය නිදහස ප්‍රජාතන්ත්‍රවාදය නැවත වලපල්ලට වැටෙනවද කියන සැකය තරුණයෙක් හැටියටත් එක්සත් ජාතික පක්ෂයේ අපේක්ෂකයෙක් හැටියටත් පක්ෂයේ හැටියටත් අපිට විශාල සැකයක් තියෙනවා දේශපාලන වේදිකාවේ පළව අදහස් කිහිපයක් වෙතයි දැන් අවධානය ත්‍රස්තවාදී විතරක් නෙවෙයි නොපෙනෙන වෛරසයක් වුණත් පරාජයට පත් කරන්න පුළුවන් නිවැරදි තීරණ ගන්න නායකත්වයක් යටතේ රටක් පවතිනවා දැන් ජනතාව රවට්ටලා බොරු කියමින් මේ පාලනය ආරයි යනවා මේ රජයේ බලයට පත් වුණේ ජනතාව රවට්ටලා බොරු කියමින් ඒ වගේම ඔවුන්ගේ විනාශයත් ඒ ජනතාව රවට්ටමින් යන්න තමයි වෙලා තියෙන්නේ පන්ති විදුලි 150ක් ලැබුණොත් තමයි ලුවන්කම ලැබෙන්නේ 19 වෙනි සංසෝලි ඉවත් කර ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ගැන කිසිම කෙනෙක් කතා නොකරන කාලේ මම තමයි ප්‍රකාශ කළේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දෙවන නායකත්වයට පත් श्रीलंका पुद जन पेर संबंध සමගි ජන බලවේගයේ දින දින ජනතාව ආදරයෙන් බැලඳ ගන්න බව පේන නිසා බංකොලොත් වෙච්ච දේශපාලන නායකයෝ සමගි ජන බලවේගයට පහර ගහමින් ඉන්නවා රටක් හදාගෙන ආවා කුමන්ත්‍ර කරලා විනාශ කරලා අපේ පක්ෂෙත් නැති කරලා කඩලා බිඳ දාපු අන්න පාප කර්මය දිට්ඨි ධම්ම කර්මයේ පරදුන්නා එක්සත් ජාතික පක්ෂ නම් අලිය ලාංජනී ඉන්න ඕන එක්සත් ජාතික පක්ෂේ తాවකාලික පසුබෑම් හිටින්න පුළුවන් නමුත් අනාගතයේ බැලුවොත් එක්සත් ජාතික පක්ෂේ එහෙම වටන්න පුළුවන් පක්ෂයක් නෙමෙයි රටේ ජනතාව බලාපොරොත්තු වෙන්නේ මේ රට හිර කරලා තියෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව සංශෝධන ගිහිල්ලා දිනන එකම තරගේ කඹෑදී. අරය එහෙට අදිනවා මෙයා මෙහෙට අදිනවා UMP කියලා හරි ගෑවිච්ච හරි කෙනෙක් කියනනම් ඒ මිනිහා තමයි අද තැරිලා තියෙන්නේ. පහුගිය කාලේ ජරා ජීර්ණය කියලා බැන බැන හිටපු පාර්ලිමේන්තුව දේශපාලන වශයෙන් තරුණ කරන්න. ඒ ස්මාර්ට් තීරණේ ඔබ ගත්තොත් මේ රට ස්මාර්ට් තැනකට අරගෙන යන්න පුළුවන්. එම පොතත් සමගින් අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය මෙන්නි බවට පත්වනවා. අප යලිත් හමුවන්නේ රාත්‍රී 9:35ට අපගේ රාත්‍රී ප්‍රවෘත්ති ප්‍රකාශයෙන්. සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න.
වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.